අසමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියක විචලතාව ගණනය. බලමු මේ වීඩියෝ එකේදී අසමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියක් කියන්නේ මොකක්ද? එවන් ව්‍යාප්තියක විචලතාව කොහොමද ගණනය කරන්නේ? අපි මීට කලින් කතා කරා අසමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියක මධ්‍යයන්‍ය ගණනය කරන ආකාරය ගැන. දැන් අපි බලමු මේකෙදී අසමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියක විචලතාව ගැන. දැන් අසමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් එක් නිරීක්ෂණය හා එයට අනුරූප සංඛ්‍යාතය දක්වමින් අපි පෙළගස්වන සංඛ්‍යාත ව්‍යාප්තිය. අපි වක්වක් කියලා දක්වනවා. නම් එක් නිරීක්ෂණය තියෙනවා ඊට අනුරූප සංඛ්‍යාතය තියෙනවා. නම් මේකේ තියෙනවා නිරීක්ෂණය x වර්ගයන්ගෙන් දක්වලා තියෙනවා සංඛ්‍යාතය x වර්ගයන්ගෙන්. දැන් මෙවන් සංඛ්‍යාත ව්‍යාප්තියක විචලතාව හොයන්න පුළුවන් අපිට මෙන්න මේ සූත්‍රය බලන්න. බලන්න මේ සූත්‍රය මොනවද තියෙන්නේ? අපිට අවශ්‍යයි මේ සූත්‍රයේ මේ කොටස ගත්තොත් මුලින්ම මෙතන තියෙන්නේ අපි අර මධ්‍යයන්‍ය හොයන්න අපි යොදාගත්තු සූත්‍රය. අසමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියක මධ්‍යයන්‍ය හොයන්න යොදාගත්තු සූත්‍රය. එහෙනම් මේ තියෙන මධ්‍යයන්‍ය හොයන්න. එහෙනම් සිග්මා fx f හා x කි ගුණිතය සංඛ්‍යාතය හා නිරීක්ෂණයගේ ගුණිතය එයාගේ එකතුව ගන්නවා. මුළු සංඛ්‍යාතයෙන් බෙදෙන. එයාගේ වර්ගය තමයි ගන්නෙ. ඊට පස්සේ මෙතන තියෙන්නේ මොකද්ද? fx වර්ගය. එහෙනම් fx ගේ වර්ගය. වෙනත් අදහස් කිව්වොත් x ගේ වර්ගයන් අපි f ගෙන් වැඩි කරනවා. x ගේ වර්ගයන් අපි f ගෙන් නැත්නම් සංඛ්‍යාතයෙන් වැඩි. නිරීක්ෂණයන්ගේ වර්ගයන් සංඛ්‍යාතයෙන් වැඩි කිරීම මෙතෙන්දි වෙනවා. නම් බලමු කොහොමද කරන්නේ. නම් අපි fx කියන තීරුව නැවතත් x කින් ගුණ කරා නම් අපිට fx වර්ගය අපිට ලබා ගන්න පුළුවන් පහසු. fx වර්ගය. එහෙනම් fx වර්ගය අරගෙන යාගේ එකතුව ගන්නවා. ඒ එකතුව ගත්තට පස්සේ මුළු සංඛ්‍යාතයෙන් බෙදුවට පස්සේ අපිට පහසුවෙන්ම විචලතාව හොයන්න පුළුවන්. බලමු කොහොමද විචලතාව හොයන්නේ කියන දේ සරල උදාහරණයක්. මෙන්න සරල උදාහරණයක් දෙනවා. x විදියට ලකුණු දෙනවා. ශිෂ්‍යයන් ගන්න දක්වලා තියෙන සංඛ්‍යාව. අපිට හොයන්න ඕන මේ සංඛ්‍යාත ව්‍යාප්තිය විචලතාව. බලමු අපේ මූලික සූත්‍රයට අවශ්‍ය වෙන සුළු කිරීම. නම් මෙන්න මූලික සූත්‍රය විචලතාව වෙන fx හොයා ගන්න ඕනේ, fx හොයා ගන්න ඕනේ, ඒ වගේම fx වර්ගය හොයා ගන්න. බලමු. අවශ්‍ය තීරු දෙක සකසාගෙන සුළු කිරීම කරමු. f හා x ගේ ගුණිතය දක්වලා තීරුවක් මම හදාගත්තා. ඒ වගේම f හා x වර්ගයන්ගේ ගුණිතය දක්වන තීරුවක් ගන්න. එහෙනම් මම මුලින්ම fx කියන තීරුව හදා ගන්නවා. එහෙනම් පස්වරක් 4 මෙතන 20යි, අයවරක් 8 28යි, 120යි. මෙතන ඊටවරක් 14 112යි, දෙවරක් 15 ය. එහෙනම් fx ගේ ගුණිතයන්ගේ එකතුව පහසුවෙන් අපිට ගන්න පුළුවන් 330ක් ලැබෙයි එකතුව. දැන් අපි එක සුළු කිරීමක් අපි හොයාගත්තා. මුළු සංඛ්‍යාතය අපිට දීලා තියෙනවා. නැත්නම් අපිට මේ සංඛ්‍යාතය කියන තීරුවේ එකතුව ගන්න පුළුවන්. f ගේ තීරුවේ එකතුව 30ක් ඇවිල්ලා තියෙනවා. එහෙනම් අපිට අවශ්‍ය වෙන්නේ fx වර්ගය කියන එක. එහෙනම් fx හොයාගෙන තියෙනවා. එයාව නැවතත් x කින් වැඩි කරා නම් අපිට fx වර්ගය අපිට ගන්න පුළුවන්. නම් 20 වැඩි කරනවා. මම 5න් 100යි 48 8න් වැඩි කරනවා 184යි 12 120 වැඩි කරනවා 12 144යි ඉදු වැඩි කරාට පස්සේ 1440ක් එනවා 112 14න් වැඩි කරනවා 30 15න් වැඩි කරනවා 450. එහෙනම් මේකේ තීරුවෙත් එකතුව පාඩ පාස්වෙන් ගන්න පුළුවන්.
එකතු වෙයි 3942. දැන් එහෙනම් බලමු කොහොමද සූත්‍රයට ආදේශ කළ සූත්‍රය ගන්න. එහෙනම් 3942 දානවා මෙතෙන්ට. 30යි මෙතන. එතන 330 බෙදීම 30. එහෙනම් 330 බෙදීම 30 මේ කියන්නේ මධ්‍යයන්ය. අපිට 11ක් කියනවා. 33 3 බෙදුවම 11යි. එහෙනම් 11 වර්ගය අපිට ගන්න පුළුවන් එතෙන්ට. මෙතන සුළු කිරීම 131.4ක් එනවා. ඊට පස්සේ මෙන්න 131.4න් 11 වර්ගය අපිට එන්නේ 121යි. 121 අඩු කරාට පස්සේ අපිට උත්තරය ලැබෙනවා 10.4ක්. එහෙනම් විචලතාව පහසුවෙන් හොයාගන්න පුළුවන් මේ සූත්‍රය ඇසුරෙන් මේ ස්ටෙප් ටික අරගෙන. නම් මුලින්ම සූත්‍රය ලියාගත්තා. එයාට අවශ්‍ය සුළු කිරීම් ටික කරගත්තා. ආදේශ කරා අවසන් උත්තරය ගත්තා. එහෙනම් මම හිතනවා ඔයාලට අවබෝධ වෙන්නේ නැති කියලා කොහොමද අසමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියක විචලතාව යන්නේ කියන දේ. අපි ඊළඟ වීඩියෝ එකකින් අපි කතා කරමු. සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියක කොහොමද විචලතාව හොයන්නේ? ඒ ක්‍රමවේදය මොකක්ද කියන දේ. නම් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. ගැටලුවක් තියෙනම් කමෙන්ට් බොක්ස් එකේ දාන්න. අපි ඉදිරි වීඩියෝ එකකින් හම්බෙමු. අපි දැනට නවත්වනවා. කට්ටියටම thank you.